ඉතින් රේසවනේ අපි තවත් එපිසෝඩ් එකකට බොහොම සාදරයෙන් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා. ඉතින් අපිට පාරතොටේ හැම තිස්සෙම දකින්න හම්බෙන විදිහේ අපි හැමෝම ජනප්‍රිය අපි හැමෝම අතර ජනප්‍රිය විදිහේ වාහනයක් තමයි අද අපි ඔයගොල්ලන්ට අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපි අපිට එදිනෙදා දකින්න හම්බෙන වාහන තමයි අපි ඔයගොල්ලන්ට වැඩියෙන් අරන් එන්නේ. ඒ වගේම අපිට ඔයගොල්ලන්ට හීනයක් කරලා තියෙන අපිට හීනයක් කරලා තියෙන වාහනත් අපි ඔයගොල්ලන්ට අපේ මේ රේසවනේ කියන channel එකෙන් හැමතිස්සෙම අරන් එන්න try කරනවා. ඉතින් අද මේ ගෙනල්ලා තියෙන්නේ Toyota Prius කියන වාහනේ third generation එකේ වාහනයක්. ඉතින් මේ ලංකාවේ Toyota Prius කියන්නේ ඇත්තටම ලොකු රැල්ලක් ඇති කරපු ලංකාවේ ඕන තරම් හැමෝම දඳුරන විදිහේ වාහනයක්. ඉතින් මේ වාහනය ඔයාගේ හිතේ තියෙනවා නම් මමත් දවසක මේ වාහනේ පර්චේස් කරනවා නැත්නම් මේ දවසක මේ වගේ වාහනයක් ගන්න එක මටත් හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ ඉවරනකම් බලන්න. මොකද එතකොට ඔයාට පුළුවන් මේ Prius කියන එකේ උන්මාදය මොකද්ද මේ Prius කියන්නේ සහ මේකේ හැම දෙයක්ම ඔයාට දැනගන්න. ඉතින් කතා කරන දේවල් කීපයක් තියෙනවා. ගොඩක් දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න තියෙනවා. ඒ හින්දා ටක් ගාලා අපි ඉක්මනට වීඩියෝ එකට පනිමු. මේ ඕගොල්ලෝගේ වාහන සීනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන. ඉතින් ලෝකේ පුරා ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන ජපනීස් මැනුෆැක්චරර් කෙනෙක් වෙන Toyota කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි අපිට මෙන්න මේ Prius කියන එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම මේ Prius එකේ අපි අතීතයටම ගියොත් මේ 1997 ඉඳන් Toyota Prius කියන වාහන ජොත් අපිට බලා ගන්න හම්බ වෙනවා. හැබැයි ඒ වෙනකොට අපිට හම්බ වෙන්නේ non hybrid ෆෝඩෝ සෙඩන්නක් විදිහට. ඉතින් මෙන්න මේක වෙනස් කරගෙන 2003 දී තමයි අපිට මේ lift back කියන බොඩි ෂේප් එකත් එක්ක hybrid drive train එකක් එක. ඒ කියන්නේ normal combustion engine එකක් සහ electric motor එකක් combine කරලා power එකක් අරගෙන සහ efficiency එක වැඩි කරන්න පුළුවන් විදිහට හැදිච්ච කාර් එකක් තමයි මෙන්න මේ Toyota Prius කියලා කියන්නේ. ඉතින් මේ Prius එකට ආවහම ලංකාවේ තත්වය ගත්තාම ලංකාවේ අපිට grades කීපයක් එහෙම නැත්නම් trim levels කීපයක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ අපිට 2003 ඉඳන්ම generations කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගෙනල්ලා තියෙන තුන්වෙනි generation එක අද අපි මේ ගෙනල්ලා තියෙන ඔයගොල්ලෝ තුන්වෙනි generation එකේ පටන් ගත්තොත් එහෙම මුලින්ම 2009 ඉඳන් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා මෙන්න මේ third generation වාහන. ඉතින් මේ third generation එක ඇතුළේදී 2011 12 වෙනකොට අපිට තව face lift එකක් බලා ගන්න පුළුවන් වුණා. මෙන්න මේ face lift එක තමයි මෙන්න මේ specific car එක. ඉතින් මෙන්න ඒ ආපු Prius වලත් අපිට grades කීපයක් මම ඉස්සෙල්ලා තියනවා කියලා කිව්වා. ඉතින් අපි මේ grades වලට ආවම අපිට L grade, G grade, S grade, G touring, S grade, S touring ඒ ඔක්කොම ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිබ්බා. ඉතින් මේ options වලට එනකොට මේ trim levels වලට එනකොට සමහර options මිස් වෙලා තියෙනවා. ඉතින් අපිට basicම level එකේ තියෙන basicම grade එක විදිහට L grade එක හම්බෙනවා. ඉතින් ඒකේ අපිට rear wipe එක සහ තවත් options කීපයක් මිස් වෙලා තියෙනවා. ඉතින් මේක grade එක උඩට එනකොට මම කොහොමද වෙන්නේ කියලා පෙන්නන්න මම ඔයගොල්ලන්ට screen එකක් දාලා පෙන්නන්න මේ grades වලට එනකොට මොන options ද add වෙන්නේ කියන එක. ඉතින් අද අපි මේ ගෙනල්ලා තියෙන S touring කියන model එකේ වාහනයක්. ඉතින් මේ වාහනය ගැන කොහොමද කියලා තමයි අද අපි mainly කතා කරන්න යන්නේ. ඉතින් ඒත් එක්කම ටක් ගාලා අපි වාහනේ performance ගැන කතා කරලා එහෙමම වාහනේ overview එක ගැන කතා කරමු. නැත්නම් සහ අපේ appearance එක කතා කරලා පටන් ගමු. ඉතින් මේ අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ මෙන්න මේ Toyota Prius එකේ engine bay එක. ඉතින් අපිට බොහොම සරල structure එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මතක් කරලා කියන්න මේ Toyota Prius කියන්නේ sport vibe එකක්. එහෙම නැත්නම් අපේ performance base කරන් හැදිච්ච වාහනයක් නෙවෙයි. අපිට අපේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම අල්ප මුදලකින් සහ අපිට වටින මුදලකින් කරගෙන යන්න පුළුවන් වෙන විදිහට convenient කියන දේ ඔළුවේ උඩටම ගහගෙන හදපු විදිහේ වාහනයක්. ඉතින් ඒකට ගැලපෙන විදිහේ 1.8 litre 4 cylinder engine එකක් අපිට හම්බෙලා තිනවා VVTi තාක්ෂණයත් එක්ක. ඒත් එක්කම මම මේක පටන් ගන්නකොට කිව්වා මේක hybrid drive train එකක් තියෙන කියලා. ඉතින් ඒකට ගැලපෙන විදිහේ 60 kilowatt electric motor එකකුත් මේ වාහන හම්බෙලා තියෙනවා. ඉතින් ඒ දෙකම එකතු කරලා අපිට 134 horsepower generate කරගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ වාහනය අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේකෙන් ඔයගොල්ලෝ මෙන්න මෙතනින් පේනවා මේ hybrid synergy drive කියන එක. ඉතින් මෙන්න මේක තමයි මේ Toyota manufacturer එකේ එහෙම නැත්නම් මේ Toyota කියන brand එකේ hybrid technology එක ඒගොල්ලෝ name කරලා තියෙන විදිහ. ඉතින් බොහොම සරල විදිහට තමයි
ඒක හැමදේම තියෙන ඉතින් අපිට ලොකු මේන්ටනන්ස් කියලා මේ වාහනේ ළඟ කරන දේවල් කෙසේ වෙතත් වාහනේ කල් යනකොට වෙන්න තියෙන මේන්ටනන්ස් කියන අපි හරියට කරන් යනවා නම් බොහොම කාර්යක්ෂමව බොහොම එෆිෂන්ට් විදිහට ඩියුරබල් විදිහට හැදිච්ච වාහනයක් විදිහට මෙන්න මේ Toyota Prius එක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් performance specs වල මේකේ 0 to 100 කියන දේවල් ගැන අපි ඇත්තටම ලොකුවට worry වෙන්න හොඳ නැහැ. මේක 180 km වෙනකන් අපිට top speed එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම fuel consumption කියන එකට මේ වගේ වාහනයකින් අපි ලොකුවට බලාපොරොත්තු වෙන ඉතින් ඒ fuel consumption කියන එකට ආවම සාමාන්‍ය නගරය තුලදී පවා සාමාන්‍යයෙන් කිලෝමීටර් 20ත් 25ත් අතර ප්‍රමාණයක් අපිට කරගන්න පුළුවන් වගේම නගරෙන් පිටට ගියාම අපිට ඊටත් වඩා හොඳ fuel consumption එකක් ලබා ගැනීමේ හැකියාව මෙන්න මේ Toyota Prius එකෙන් අපිට ලබා දීලා තිනවා. ඉතින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපේ එදිනෙදා වැඩ කටයුතු ටික අපේ convenience කියන දේ තවත් ලේසි කරගන්න පුළුවන් විදිහට තවත් පහසු කරගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ engine එක සහ මෙන්න මේ සම්පූර්ණ වාහනයම build වෙලා තියෙන්නේ. ඉතින් වාහනේ maintenance cost ගැන කතා කරන්න පටන් ගත්තොත් එහෙම මම ඔයගොල්ලන්ට fuel consumption එක කොහොමද කියලා කිව්වනේ. ඉතින් අපේ සාමාන්‍ය full tank කරන්න රුපියල් 4500 ප්‍රමාණයක් වැය වෙනවා වගේම සාමාන්‍යයෙන් අපේ full service එකක් කරනවා නම් අපිට රුපියල් 10000 අතර මුදලක් තමයි ගත කරන්න සිදු වෙන්නේ. ඉතින් ඒ ඔක්කොමත් එක බැලුවම සාමාන්‍යයෙන් මේ වෙලාවේ මාකට් එක පොඩ්ඩක් එහෙට මෙහෙට වෙලා තිබ්බට ඇත්තටම ගන්න මුදලට වටින වාහනයක් විදිහට මෙන්න මේ Prius එක හඳුන්වන්න පුළුවන්. මොකද අපිට හොඳ fuel consumption එකක් හම්බ වෙනවා. ඒ වගේම වාහනේ durability එක කරගන්න අවශ්‍ය කරන maintenance ටික මේ ප්‍රධාන maintenance ටික අපිට ලොකු මුදලක් වැය කරන්න නැතුව කරගන්න පුළුවන් විදිහේ වාහනයක්. ඉතින් ඔහොමම වාහනේ exterior design එක ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ වාහනේ exterior design එක ගැන. ඉතින් අපේ සාමාන්‍යයෙන් එදිනෙදා අපි පාවිච්චි කරන වාහනයක් වුණාට ඉතින් අර Prius කියන නම ඇහුවම අපි හැමෝම දන්න වාහනයක්නේ. ඒ මයින්ඩ්සෙට් එකෙන් බලන්න නැතුව වාහනේ ඇප්‍රීෂিয়েට් කරන විදිහට බැලුවොත් එimhe ඇත්තටම ලස්සන ඩිසයින් එකක් තියෙනවා කියලා කිව්වම මම හිතන්නේ මම හරි. ඒ වගේම මේ තියෙන්නේ 2013 මැනුෆැක්චර් කරපු S touring මාදලිය වාහනයක්. ඉතින් ඒක සාමාන්‍යයෙන් අනිත් ග්‍රේඩ්ස් එක බලනකොට ටිකක් ප්‍රීමියම් ලෙවල් එකේ ග්‍රේඩ් එකක්. ඉතින් ඒ හින්දා ඒකට අවිල්ලා තියෙන මෙන්න මේ 3 scoop lights ඊට පස්සේ fog lights ඊට පස්සේ තවත් මේකේ තව exterior ඩිසයින් එක වැඩි කරන විදිහ options කීපයක් සහ interior options පවා වෙනස් වෙන විදිහට තියෙනවා. ඉතින් එන්න ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ වගේම මම මේ කියවනේ 2009 ඉඳන් අපිට මේ third generation එක බලා ගන්න පුළුවන් කියලා. ඒ third generation එකේ පළවෙනි මාදිලිය එහෙම නැත්නම් 2009 ඉඳන් 11 12 වෙනකන් ආපු මාදිලිය ගත්තාම අපිට මෙන්න මේ ලයිට් එක ටිකක් මේකට වඩා වෙනස් විදිහකට තමයි හම්බෙන්නේ. ඉතින් ඒක සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම normal daytime running light එකක් විදිහට තමයි එන්නේ. ඊට අමතරව පස්සේ තමයි මෙන්න මේ වගේ ටිකක් ලස්සන 3 scoop lights එක අපිට වෙනම මේන්ටේන් කරන්න පුළුවන් විදිහට ලස්සන අපියරන්ස් එකක් තවත් වැඩි කරලා තියෙනවා. ඉතින් ඒක පස්සට ගියාමත් පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒක අපි පිටිපස්සට ගියාම කතා කරමු. ඉතින් අපිට ඒත් එක්කම Toyota කට්ටියගේ හයිබ්‍රිඩ් වාහනයක් කියන එක පෙන්වන විදිහ තමයි ගොඩක්ම මෙන්න මේ ලෝගෝ එක වටේට ගිහිල්ලා තියෙන මෙන්න මේ blue accent එක. ඉතින් ඒකෙන් අපිට පෙන්වනවා මෙන්න මේ වාහනේ හයිබ්‍රිඩ් ටෙක්නොලොජි එකක් භාවිත කරමින් ගමන් කරන වාහනයක් කියන එකට අමතරව අපි one by one කතා කරන් පටන් ගත්තොත් අපිට headlight washers හම්බ වෙනවා. ඒ වගේම අපිට hazard lights එහෙම නැත්නම් signal lights මෙන්න මේ එකකින් හම්බ වෙනවා වගේම තවත් මෙන්න මේ වගේ fog light එකකුත් මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අර convenient කියන දේ ගැන fuel consumption හැමදේම හොඳ වුණා වැඩක් නැහැ. වාහනේ ගොඩක් පහතයි නම්. ඉතින් මේ වාහනේ සැලකිය යුතු මට්ටමක ground clearance එකක් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ඉස්සරහින් ගත්තොත් එවනම් වියතක විතර ප්‍රමාණයක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. අපි බලමු කොහොමද side wave එකට ගියන් පස්සේ ඒක වෙනස් වෙන්නේ කියලා. ඉතින් side wave එකට ආවමත් අපිට අර සුපුරුදු Prius කිව්ව ගමන් S2 වහගත්තත් අපි හැමෝටම ඇවිල්ලා පේන විදිහේ ඒ lift back design එක බලා ගන්න පුළුවන්. මොකද මේ lift back design කියලා කියන්නේ? ඉතින් lift back design කියලා කියන්නේ හරියට අපිට තේරෙන්න බොහොම සරල භාෂාවෙන් ගත්තොත් එහෙම පිටිපස්සේ wind screen එක boot lid එකටම embed කරලා එනවා නම් ඒකට තමයි lift back කියලා කියන්නේ. සාමාන්‍ය normal sedan car එකක් ගත්තොත් එහෙම wind screen එක වාහනේ chassis එකෙම තියෙද්දි අපිට boot lid එකක් විතරයි වෙනම ඇරෙන්නේ. ඉතින් මේ වාහනේදී අපිට boot lid එක සහ wind screen එක දෙකම එකට ඇරෙන හින්දා තමයි මේ වාහනේ lift back කියලා කියන්නේ. ඉතින් ඒ වගේ lift back වාහනවල පිටිපස්සේ storage එක සෑහෙන වැඩි කරගන්න පුළුවන්කමක් ඒක නිසා හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම කතා කරන ගමන් අපි side view එක ගැන කතා කරන්න පටන් ගත්තොත් ඉතින් මුලින්ම wheels වලින් කතා කරන්න පටන් ගත්තොත් එහෙම මේකේ බේසික්ම ග්‍රේඩ් එක L ග්‍රේඩ් එකට આવොත් එහෙම අපිට එන්නේ සාමාන්‍යයෙන් normal wheel cup එකක්. හැබැයි ඒක ඇතුලෙන් අපිට නිකන් අර spikes වගේ alloy wheel එකක් හම්බ වෙනවා. ඒක උඩින් plastic cup එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මෙන්න මේකෙදි තමයි අපිට මේ 17 inch aluminium alloy wheels අපිට හම්බෙලා තියෙන. ඉතින් අපි මේකේ වාහනේ drive කරනකොට බලමු කොහොමද මේක turning radius එක සහ වාහනේ practicality එක වෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම අපිට මෙතන fender එකේ lights හම්බෙන්නේ නැති fender lights හම්බෙන්නේ නැහැ කියන අපිට අනිවාර්යයෙන්ම මේක එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේක fully powered
වින්ක මිරර්ස් තමයි හම්බෙන්නේ. ඉතින් ඒත් එක්කම අපේ ඩෝර් හැන්ඩල්ස් වලට ආවෙන් පස්සේ අපිට මේ ග්‍රේඩ් වලින් එනකොට L ග්‍රේඩ් එකේදී අපිට ස්මාර්ට් ඇක්සස් හෝ කීලස් එන්ට්‍රි හම්බෙන්නේ නැති. කීලස් එන්ට්‍රි කියන එක හම්බෙන්නේ අපිට මෙන්න මේකෙන් ලොක් අන්ලොක් කරගන්න එක විතරයි. ඉතින් මේ වාහනේදී අපිට පුළුවන් සරලව මේ පැත්තට නෙවෙයි ඩ්‍රයිවර් ගේ සයිඩ් එකට මෙහෙම අත දාපු ගමන් ඔයාගේ නේ සරලව කිව්වොත් එimhe ඔයාගේ සාක්කුවේ යතුරු තියාගෙන ඔයාට සෑම දෙයක්ම කරගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඊට අමතරව ලොක් කරගන්නත් වෙන බටන් තියෙන මම ඒකේ ක්ලිප් එකකුත් මෙන්න මෙතනට ඒ විදිහටම දාන්නම්. ඒත් එක්කම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් වලට ආවහම ඉස්සරහට සාපේක්ෂව ටිකක් තරමක අඩු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ පොඩ්ඩක් වීල් බේස් එකත් අපි Toyota Aqua එකත් එක්ක කම්පෙයාර් කරොත් එහෙම ඒක තවත් මේකට වඩා පොඩි එක කම්පෙයාර් කරොත් එහෙම ඒකට සාපේක්ෂව ටිකක් අඩු ප්‍රමාණයක් තමයි ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක විදිහට තියෙන්නේ. ඉතින් සමහර වෙලාවල් වලට කොළඹින් පිට වගේ යනකොට සමහර දේවල් තරංග වලින් පොඩ්ඩක් උස ප්‍රමාණය එහෙම නැත්නම් මේකේ තියෙන හයිට් එකේ ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම මේක අපිට මැනේජ් කරගන්න පුළුවන් තරමේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඒත් එක්කම බලනකොට අපි වාහන කොහොමද දොර ඇරෙනකොට අපිට සෑහෙන්න හොඳ අප්‍රෝච් ඇන්ගල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ දොරවල් ගොඩක් ඈතට ඇරෙන හින්දා ඕනම ප්‍රමාණයක පුද්ගලයෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනේ ඇතුළට එන්ටර් වෙන්න පුළුවන් විදිහට අපිට හම්බෙලා තියෙන ඊට අමතරව බේබි බ්ලොක් සහ අනිකුත් සේෆ්ටි ෆීචර්ස් උත් අපිට ඒ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි ටක් ගාලා බලමු වාහනේ රියර් ඩිසයින් එක කොහොමද කියලා. ඉතින් අපි හැමෝම ආදරය කරන අපි හැමෝම දන්න මෙන්න මේ Toyota Prius එකේ rear side එකට එනකොට අපිට තව points කීපයක් තියෙනවා කතා කරන්න. ඉතින් මම කිව්වා ඔය වීඩියෝ එක පටන් ගන්නකොටම මේ third generation එකේ අපි මැද්දේදී face lift එක බලා ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් මේ 2013 manufactured වාහන වලට එනකොට මෙන්න මේ වගේ rear lamp එක තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකට කලින් generation එකේ අපිට මෙන්න මේ වගේ මේ stripes දෙකක් බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඉතින් තවත් අර more elegant look එක මේවා අර luxurious කියන විදිහේ category එකට වැටෙන විදිහේ වාහන නෙවෙයි වුණාට ඒ වගේ look එකක් දෙන upmarket feeling එකක් අපිට හම්බ වෙන විදිහට තමයි මෙන්න මේ lights ටික හැදිලා තියෙන්නේ. ඒ වගේම මම අර කිව්වා L grade වල ඉඳන් grades කීපයක්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා කියලා. ඉතින් ඒ වගේ එකට ගැලපෙන ඒ L grade එකේදී අපිට මෙන්න මේ rear wipe එකත් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ තව මේ ඊට පස්සේ එන grades වලදී තමයි අපිට මෙන්න මේ වගේ බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මම අර කිව්වා lift back design එක ගැන කතා කරොත් එහෙම මෙන්න මේ වගේ මේ rear windshield එක මෙන්න මේ boot lid එකත් එක්කම තමයි open වෙන්නේ. ඉතින් ඒකට තමයි lift back කියලා කියන්නේ. ඉතින් ඒත් එක්කම අපිට සෑහෙන්න හොඳ boot space එකක් හම්බෙලා තියෙනවා. අර convenient කියන ගතිය වැඩි ගන්න විදිහට. හැබැයි මේකේ තියෙන මේ පාට නම් ඉක්මනට කෙලිට වෙන විදිහේ පාටක් ඉතින් මම හිතා ගන්න බෑ ඇයි ඒ වගේ decision එකක් Toyota company එකෙන් ගත්ත කියලා. ඉතින් ඔයාලට තවත් space එක වැඩි කරගන්න පුළුවන් විදිහට මෙන්න මේ වගේ cabin area එකක් අපිට හම්බෙලා තියෙනවා. සහ ඒක උඩට ඉස්සුවෙන් පස්සේ මෙන්න මේ විදිහට අපිට spare wheel එක සහ ඒකට අදාළ කරන tool kit එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හරි, ඉතින් අපි දැන් ඉන්නේ Toyota Prius S-Touring එකේ interior එකේ. ඉතින් වාහනයට ආපු ගමන් ඉතින් අපි හැමෝම ගොඩක් වෙලාට ආශ්‍රය කරලා තියෙන විදිහේ වාහනයක් වගේම අපි හැමෝටම ගොඩක් හොරු පුරුදු විදිහේ වාහනයක්. ඉතින් අර Toyota වාහන වලින් බලා ගන්න පුළුවන් වෙන ඒ simplicity කියන එක, ඒ තියෙන සරලභාවය සහ ඒ අවශ්‍ය කරන හැම දෙයක්ම අපිට මෙන්න මේ Toyota Prius එකනොත් අනිවාර්යයෙන්ම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් built-in quality එකට ආවහම සාමාන්‍යයෙන් අපේ මේ range එකේ බලාපොරොත්තු වෙන වාහනවල අර මේ බලා ගන්න පුළුවන් විදිහේ normal synthetic plastic වලින් ඇවිල්ලා තියෙන ඒ ෆිනිෂ් එක, ඊට පස්සේ අර පොඩි අර බ්‍රෂ් මේ ප්ලාස්ටික්ස් තියෙන එක, ඒ වගේ දේවල් ඉතින් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේ වාහනේ අපි ඇත්තටම අපි එදින අපේ නැත්තම් normal market එකේ ගත්තොත් එimhe අපේ එදිනෙදා අපි ඒ කියන්නේ normal citizen කෙනෙක් විදියට ගත්තොත් එimhe අපි දකින්න හැම Prius එකම එක වගේනේ. හැබැයි මේ හැම Prius එකකම ලංකාවට ආපු වාහනවල ගොඩාක් ලොකු පරාසයක ආපු ඔප්ෂන්ස් තියෙනවා. දැන් මේකේ මේ fabric seats තියෙන අපිට මේක leather electric seats ගන්න පුළුවන්, අපිට sunroof එකක් එක්ක ගන්න පුළුවන්, මේ තියෙන මේ fillings එක මේ dashboard එකේ තියෙන colors වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වලට එන හැම විදිහෙම දේවල් වෙනස්කම් පුළුවන්. ඉතින් Prius Alpha එකට ගියාම සම්පූර්ණ මේක තවත් ආයිත් වෙනස් වෙනවා. ඉතින් ඒත් එක්කම මේකේ generation එකෙන් generation එක ඇතුළේ වුණත් අලුත් facelift එක නම් පරණ facelift එකට interior එකේ නම් ගොඩාක් පොඩි වෙනස්කම් කීපයක් තමයි තියෙන, armrest එක වගේ දේවල් එක. ඊට පස්සේ අපි අනිත් normal L grade එකෙත් එක්ක compare කරොත් එහෙම පිටිපස්සේ armrest එන්නේ නැති ඒවා, ඒ වගේ කීපයක්ම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම බොහොම සරලව අපි දකුණු පැත්තෙන් වම් පැත්තට ආයි කතා කරන් පටන් ගත්තොත් එහෙම අපිට all power windows තමයි හම්බෙන්නේ. ඒ වගේම central lock එකක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපේ ඉස්සරහා power mirrors control කරගන්න පුළුවන්. ඒ panel එක මෙතනින් පුළුවන්. headlight functions හම්බෙලා තියෙනවා. ඒ වගේම ඒක එහා පැත්තෙන් තව මේ music off කියලා නිකන් අර music icon එක off කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් කරන්නේ දැන් මේ වාහනේ සම්පූර්ණයෙන් EV mode එකේ යනකොට අපිට අර කිසිම
ෆිලින් එකක් නෑ නැත්නම් කිසිම දෙයක් ඇහෙන්නේ ඒ වගේ එකක් ඒක නවත්තන්න මේගොල්ලොන්ගේ විසින් අර පොඩි හම් එකක් එහෙම නැත්නම් මේ වාහනේ යනවා වගේ පොඩි මියුසික් එකක් වගේ එකක් ජෙනරේට් කරනවා. ඉතින් මේක අපිට ඩිස්ටර්බන්ස් එකක් නම් ඒක අපිට ඔෆ් කරගන්න පුළුවන් විදිහට මෙන්න මේ බටන් එක මෙතනින් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට ස්ටියරින් වීල් එකට ආවම සාමාන්‍යයෙන් ස්ටියරින් වීල් එකේ ඉස්සරහා අපිට අපේ ස්පීඩෝමීටර් එකයි ටෙකොමීටර් එක නැත්නම් ඒ අනිත් ඩීටේල්ස් ටික බලාගන්න පුළුවන් වෙනවා. හැබැයි මේකෙදි ඒක අපේ ගොඩක් දුරට මේක සෙන්ටර් කරලා මෙන්න මේ වගේ ලස්සන මැද්දේ තියෙන ඩිස්ප්ලේ එකකින් අපිට මේ සම්පූර්ණ මුළු වාහනේම ඉන්න කට්ටියට ඒක ෂෙයා කරගන්න පුළුවන් විදිහට තමයි මේ වාහනේදී ඒක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් වාහනවල අපිට බලා ගන්න හම්බෙන්නේ නැති දෙයක්. ඉතින් Prius එකේදී අපිට ඒක ඇත්තටම බලා ගන්න පුළුවන්. මොකද ඒකෙදී අපිට අපේ එනර්ජි කන්සම්ප්ෂන් එක කොයි වගේද වෙන්නේ, අපේ මේ වෙලාවේ ෆියුල් කන්සම්ප්ෂන් එක කොච්චර වෙලා විදිහට තියෙන්නේ, යන්නේ මොන ගියර් ලීව් එකද, යන ස්පීඩ් එක මොකද්ද, ඊට අමතරව තවත් ඉන්ෆර්මේෂන් කීපයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ ස්ටියරින් වීල් එකට ආවන් පස්සේ අපිට මෙන්න මේ ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එක හම්බෙලා තියෙනවා. ඉතින් ඒකේ මේ වම් පැත්තෙන් අපේ සෙටප් එක එහෙම නැත්නම් අපි මෙතන තියෙන ඩිස්ප්ලේ එක වගේම මෙතනින් අපිට AC එක වම් පැත්තෙන් කරගන්න පුළුවන්. ඒ වගේම දකුණු පැත්තෙන් මේක අපේ මේ මෙන්න මේ තියෙන ඩිස්ප්ලේ එක වෙනස් කර ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි අපිට මෙතන මේ ටිකේ මුලින්ම කතා කරන්න තියෙන්නේ. ඉතින් මම ඒත් එක්කම තව මෙහාට එන්න කලින් මම පෙන්නන්නම් මේ වාහනේ තියෙන ස්පේස් එක. ඇත්තටම සෑහෙන ලොකු ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම ලොකු හෙඩ් රූම් එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒකෙන් අපිට ඕනම විදිහට ඕනනම් ඇලවෙලා හරි යන්න පුළුවන් විදිහට තරම් ස්පේස් එකක් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙද්දි මේක තමයි අපි මේ Toyota Prius එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ තියෙන ප්‍රැක්ටිකැලිටි එක, මේ තියෙන කන්වීනියන්ට් ගතිය, මෙන්න මේ තියෙන මේ කම්ෆර්ට් ගතිය, නැත්නම් මේ අපේ මේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න තියෙන ඊසි ගතිය. ඉතින් ඒ ඔක්කොමත් එක්ක බිල්ඩ් වෙච්ච වාහනයක් විදිහට ඇත්තටම පර්ෆෙක්ට් වාහනයක් විදිහට මෙන්න මේ Toyota Prius කියන එක අපිට හඳුන්වන්න පුළුවන්. මොකද මම දැන් මේ වෙලාවේ මතක් කරොත් එහෙම අපේ කලින් මාකට් එකේදී වැගනර් අද මාකට් එකේ තියෙන ප්‍රමාණයට වෙනකොට අපිට සෑහෙන හොඳ අලුත් Prius එකක් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 2016 පස්සේ මේකේ තවත් අලුත් ෆේස්ලිෆ්ට් එකක් ආවා, තවත් පවර්ෆුල් විදිහට සහ තවත් ෆියුචරිස්ටික් ලුක් එකකට සහ ඩිසයින් එක තවත් අර ලක්ෂරි ලුක් එකත් වැඩි වෙන විදිහට. ඒත් එක්කම අර ප්ලගින් හයිබ්‍රිඩ් ඒවත් ආවා. ඉතින් ඒවා සම්පූර්ණයෙන්ම ඩිෆරන්ට් සිනාරියෝ එකක් සහ ඩිෆරන්ට් කතාවක් හින්දා මම මේ වෙකදී ගොඩක් ඉන් ඩීටේල් ඒවා ගැන කතා කරන්න යන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම අපි මැද්දට ආවෙන් පස්සේ අපිට පුෂ් බටන් එක අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේක නම් අපිට අපේ හැම ප්ලැට්ෆෝම් එකකදී එහෙම නැත්නම් හැම ග්‍රේඩ් එකකදී බලා ගන්න හම්බුනේ. ඉතින් හරියට සරලව කිව්වොත් එimhe අපිට key start option එකක් වාහනයෙන් හම්බ වෙන්නේ නැහැ. අපිට හැම වාහනයකම හැම Toyota Prius එකකම අපිට මෙන්න මේ push start function එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ තියෙන මේ චූටි බටන් එකෙන් අපිට පුළුවන් මෙන්න මේ තියෙන උඩ display එකේ brightness එක අඩු වැඩි කර ගන්න. ඉතින් අපිට සාමාන්‍යයෙන් මේ S-Touring සහ G-Touring එකට එහෙ කම්පැනි එකෙන්ම එන එහෙම නැත්නම් ජපානයේ Toyota එකෙන්ම එන ස්ක්‍රීන් එකක් තියෙනවා. හැබැයි ඒක අපිට ප්‍රැක්ටිකල් මදි වගේ නම් අපිට මෙන්න මේ වගේ අපි කැමති එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම පල්ලයට ආවෙන් පස්සේ අපිට මෙන්න මේ වගේ අපේ AC එහෙම නැත්නම් ක්ලයිමේට් කන්ට්‍රෝල් පැනල් එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික නම් බොහෝ දුරට හැම වාහනයකටම සමාන විදිහට තමයි එන්නේ. ඉතින් මෙන්න මේකෙන් අපිට ටෙම්පරේචර් එක අඩු වැඩි කරගන්න එක, ඊට පස්සේ අනිත් මොඩ්ස් ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ වගේ අපිට ඩ්‍රයිවිං මොඩ්ස් තුනක් මේ වාහනයෙන් හම්බෙලා. ඉතින් මේකේ පවර් මොඩ් එක දැම්මොත් එහෙම හරියට බැලුවොත් එහෙම අර එන්ජින් එකෙන් සහ බැටරි එක ඔක්කොම අරගෙන ලොකුම පවර් එකක් දෙන්න පුළුවන් විදිහට වගේම එකෝ මොඩ් එකේදී අපිට සම්පූර්ණයෙන් අපේ ෆියුල් කන්සම්ප්ෂන් එක වැඩිම කරගන්න පුළුවන් විදිහට වාහනේ ඇඩ්ජස්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. වගේම EV මොඩ් එකෙන් සම්පූර්ණයෙන්ම බැටරි එකෙන් විතරක් අපිට ක්‍රීප් ෆන්ක්ෂන් එක වගේ, ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ට්‍රැෆික් එකේ එහෙම යනකොට එහෙම නැත්නම් නවත්තන් ඉන්නකොට එයාට එන්ජින් එක ඔෆ් කරගෙන ඒකෙන් අපිට ජෙනරේට් කරලා නැත්නම් බැටරි එකේ තියෙන පවර් එකෙන් සම්පූර්ණ අපේ ඉලෙක්ට්‍රොනික සහ අපේ ගමන කන්වීනියන්ට් විතර කරගෙන යන්න පුළුවන් විදිහට අපිට කරගන්න පුළුවන් වෙනවා. හරි, ඉතින් ඊට පස්සේ එතනින් පල්ලෙහාට ආවම අපිට මෙන්න මේ වගේ මේ සෙන්ටර් පොසිෂන් එකකට හැමතිස්සෙම එන විදිහේ ගියර් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මේක අපි මොන පොසිෂන් එකකට දැම්මත් එයා ආයිත් ඒ මැද්ද එකටම එනවා. හැබැයි මෙතන අපිට P බටන් එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක අපිට මෙන්න මෙතනින් වෙනම පාකින් බ්‍රේක් එකක් විතර තියෙනවා සහ අපේ ෆුට් බ්‍රේක් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට ආවම මෙන්න මෙතන කප් හෝල්ඩ් එකක් සහ අවට ස්ටෝරේජ් ඒරියා එකක් විතර පාවිච්චි කරන්න පුළුවන් ප්‍රමාණය මේවා දෙකක් අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අපිට
මේකේ normal අනිත් දේවල් විතර පාවිච්චි කරනකොට මෙන්න මේ වගේ lid එකක් හම්බෙලා තියෙන එක පාවිච්චි කරන්න. ඒ වගේම මෙන්න මෙතන armrest එකත් එක්කම accompany වෙලා තියෙන තවත් මෙන්න මේ වගේ සෑහෙන හොඳ storage area එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ storage වලට ආවම ඉතින් අර convenient කියන එක ඒ ඔක්කොම ගැන අපි ලොකුවට කතා කරලා වැඩක් නැහැ. වාහනේ ඇතුළේ ඇත්තටම ඉඩ නැත. දැන් passengers වලට හොඳද ඉස්සරහ සීට්ස් වල ඉඩ තියෙනවා. ඉතින් පිටිපස්සට කියලා බලමු පිටිපස්ස කොහොමද කියලා. ඉතින් ඊට අමතරව මම අර පෙන්නුව ස්ටෝරේජ් ඒරියා වලට අමතරව මෙන්න මෙතන මේ පැනල් එකෙන් පල්ලෙහා තවත් මෙන්න මේ වගේ සෑහෙන හොඳ ඒරියා එකක් අපිට හම්බෙලා තියෙනවා. කැමති જાති දේවල් ටිකක් දාගෙන යන්න පුළුවන් විදිහට. ඉතින් ඒකෙන් එතනින් නවතින්නෙත් නෑ. අපිට මෙන්න මේ වගේ උඩට තව මේක එකක් පාර්ට් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම පල්ලෙහායින් තවත් මෙන්න මේ වගේ ලට්ටපට්ට ගොඩක් එක්ක ටිකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වාහනේ අර සන්රූෆ් එකක් එන ඒකේම ඉතින් ගොඩක් සෑහෙන්න අර ඇත්තටම නැති තරම් කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඒකත් දැන් වාහනය ග්‍රේඩ් එක ටික හයර්ස් ග්‍රේඩ් වෙලා හැබැයි ඔප්ෂන්ස් ටිකක් අඩු වෙන විදිහේ දේවල් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා මේ ප්‍රියස් කියන මෙන්න මේ මාතෘකාව ඇතුලේ කතා කරද්දී. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේ වාහනේ ඉස්සරටින් කතා කරන්නේ. අපි ටක් ගාලා පිටිපස්සට පැනලා බලමු ෆ්‍රන්ට් එක මේ වගේ වෙද්දි රියර් සයිඩ් එක මොනවා වේද කියලා. ඉතින් රියර් සීට්ස් වලට ආවම අර ඉස්සරහා සීට්ස් වලින් හම්බෙන මේ જાතියේ වාහන වලට ගැලපෙන විදිහේ සහ අපි එක්ස්පෙක්ට් කරන විදිහේ කම්ෆර්ට් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් බොහොම හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට පිටිපස්සට හම්බෙලා තියෙනවා. ඉතින් අර මේකේ ලිෆ්ට් බෑක් කියලා කියන හින්දා ඉතින් මෙන්න මේ හරියට එනකම්ම අර සෙඩාන් එකක ලුක් එකක් ඇවිල්ලා එතනින් පස්සේ තමයි මෙන්න මේ ස්ලෝප් ලයින් එකට යන්නේ. ඉතින් ඒ හින්දා ලොකු කැබින් ස්පේස් එකක් මේ පැසෙන්ජර්ස් වලට අරගන්න පුළුවන්කමක් හම්බෙලා තියෙනවා. ඉතින් අපි ලෙග් රූම් එක කොහොමද කියලා පෙන්වනවා. ඉතින් ඊට අමතරව අපි අර සීටින් පොසිෂන් එක ගත්තොත් එහෙම ඔය සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ සීටින් පොසිෂන් එකක් තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මේ සීට්ස් පල්ලෙහෙනොත් අපිට මෙන්න ස්පේස් එක තියෙන හින්දා බොහොම සරලව පහසුව අපිට ය아가ීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම අර කිව්ව G Touring එකේ සහ S Touring එකේදී අපිට මෙන්න මේ වගේ armrest එකක් බලා ගන්න හම්බෙනවා. ඒ කියන්නේ හරියට බැලුවොත් මේ L grade එකේ උඩේ වලට අපිට මෙන්න වගේ armrest එක මෙන්න මේ වගේ cup holders දෙක එක බලා ගන්න පුළුවන්. ඉතින් L grade එකේදී අපිට මෙන්න මේක වගේ එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මට ඇත්තටම මේ ඩ්‍රයිවිං එකේදී මම මේ ගැන කතා කරන්න හිටියා. මේ වාහනේ අපේ CVT ගේ සිස්ටම් එකක් එක්ක නෙන්නේ. ඒතකොට දැන් CVT ගේ සිස්ටම් එක තියෙනවනේ මේක අර බොහොම ස්මූත් විදිහට යන්න පුළුවන්. ඉතින් මම ඒව ගැන කතා කරන්නේ ඒත් එක්කම මේකේ ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් එක තියෙන හින්දා පිටිපස්සට ලොකු ඇක්සල් එකක් අරගෙන මෙන්න මෙතන මැද්දේ තියෙන හම්ප් එකක් මොකුත් නැහැ. ඉතින් ඒ හින්දා අපිට බොහොම ලේසියෙන් පස් දෙනෙක්ට උනත් යන්න පුළුවන් විදිහට මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන. ගොඩක් වාහන වල හෙඩ් රෙස්ට් තුනක් තිබ්බට පස් දෙනෙක්ට යන්න හැකියාව සෑහෙන අඩුයි. ඉතින් මේ වාහනේදී සෑහෙන්න ඒකට ලොකු සොලියුෂන් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට හොඳ ඉඩ ප්‍රමාණයක් මැද්දෙක් කෙනාටත් සාපේක්ෂව යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව පිටිපස්සේ නම් අපිට වෙනම ඩෝබින්ස් කියලා ලොකුවට මුකුත් හම්බෙන්නේ නැහැ. මෙන්න මේ ඩෝ හැන්ඩල් එකේ දාන පාර්ට් එකේ කැල්ලක් විතරයි අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒ උනාට අපිට කමක් නැහැ. මොකද අපිට බොහොම සරලව මෙන්න මේ වගේ පිටිපස්සට අපේ මෙන්න මේ බූත් ස්පේස් එකට ඇක්සස් හම්බ වෙලා තියෙන හින්දා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි අපිට පිටිපස්ස ගැන කතා කරන්න තියෙන්නේ හොඳට. ඉතින් ඇත්තටම බැලුවොත් එහෙම මොන જાතිය මාකට් එකක් ආවත් ඇත්තටම අපිට යන්න පුළුවන් විදිහේ අපිට හොඳයි කියලා හිතන්න පුළුවන් විදිහේ වාහනයක් තමයි Toyota Prius කියලා කියන්නේ. ඒක හින්දා තමයි මාකට් එකේ ලොකු ජනප්‍රියතාවයක් මෙන්න මේ වාහනේට තියෙන්නේ. ඉතින් අපි බලමු වාහනේ අපේ එක්ස්ටීරියර් ඩිසයින් එකේ ඉන්ටීරියර් ඔක්කොම ගැන කතා කරන්නේ. මේක ඇත්තටම පාරට අරන් ගියහම මොන වගේද කියලා. හරි. ඉතින් අපි Prius එක පාරට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම ඉඳගත්ත ගමන් අර අපිට හම්බෙන අර ලොකු ගයිගැන්ටික් වින්ඩ් ස්ක්‍රීන් එකත් එක්ක හම්බෙලා තියෙන සහ මේ ඩිසයින් එකත් එක්කම එකතු වෙලා තියෙන මේ පොසිෂන් එක හින්දා හොඳ ප්‍රසන්සයක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් හැම පැත්තෙම අපිට හොඳට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මොකද්ද වටපිටා වෙන්නේ කියලා. ඉතින් ඔයාගේ මිරර්ස් එක හරියට ඇඩ්ජස්ට් කරගත්තාන් පස්සේ ඔයාට හොඳ තවත් වීව් එක වැඩි කරගන්න පුළුවන් විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් අපේ මේ වගේ සෙන්ටර් පොසිෂන් එකට ඇවිල්ලා තියෙන එකෙන් අපිට D එකට දාගෙන බොහොම සරලව යන්න තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නුවා ඩ්‍රයිව් මොඩ්ස් තුනක් තියෙනවා. අපිට පවර් මොඩ්ස්, එකෝ මොඩ්ස් සහ EV මොඩ් කියනදී අපි මේකේ මේ වෙලාවේ ඉන්නේ එකෝ මොඩ් එකේ. ඉතින් එකෝ මොඩ් එකේදී වාහනේ එෆිෂන්සි එක උපරිම කරන්න පුළුවන් විදිහට තමයි වාහනේ බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් එතකොට එන්ජින් එකෙන් සහ බැටරි එකෙන් වෙන්න ඕන හරි තැනදී එන්ජින් එක කික් වෙලා ඒකෙන් එන්න ඕන පර්ෆෝමන්ස් එක සහ ඒකෙන් එන්න ඕන සපෝට් එක එනවා වගේම ඒ වෙනකන් බැටරි එකකින් වාහනේ බැටරි එකෙන් වාහනේ රෝද ටික ඉදිරියට අරගෙන යෑමේ හැකියාවක් මේ වාහනේට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක අපිට මෙන්න මෙතනින් මාස්ටර්ට පෙන්වනවා. ඉතින් ඒත් එක්කම අපි පවර් මෝඩ් එකට දැම්මොත් එහෙම නැත්නම් මේ ටෙක් ඇක්සෙට් කරොත් එහෙම ටක් ගාලා ඉතින් පෙන්නනවා මෙන්න මේ වෙලාවේ එන්ජින් එකෙන්
යනවා කියලා. ඉතින් ඒත් එකම එකෝ මෝඩ් එකට දාපුවම මෙන්න මේ වගේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් වෙනස් වෙලා අපිට පෙන්වනවා. ඉතින් දැන් මම EV මෝඩ් එකේ ඉන්නේ කියලා. ඊට පස්සේ ඒකෙන් එහාට පැන්නයින් පස්සේ ඔන්න එන්ජින් එක කික් වෙලා එන වෙනවා. ඒක ගොඩක් තද කරෙන් පස්සේ අන්න ඔන්න පවර් එක දෙනවා කියලා ඒකත් අපිට ලස්සන තියෙනවා. ඒ වගේම අපි මේක අර රීජනරේටිව් බ්‍රේකින් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් අපි බ්‍රේක් එකේ කකුල පාගගෙන ඉන්නකොට ඒකෙන් එන ඒ රෙසිස්ටන්ස් එකෙන් වාහනය චාර්ජ් කර ගැනීමේ හැකියාවක් එහෙම නැත්නම් මේකේ බැටරි එක චාර්ජ් කර ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනයට ආවන් පස්සේ තවත් දේවල් කියන්න ඕනේ. ඉතින් දැන් අර මේ ට්‍රිම්ස් කීපයක් ගැනම අපි කතා කරානේ. ඒ ට්‍රිම්ස් ගැන කතා කරනකොට මේ L grade වල ටිකක් fancy විදිහට තමයි මේක එන්නේ. ඉතින් අපේ මේකේ ස්පීකර් සිස්ටම් එකේම අපිට JBL tune speakers හම්බ වෙලා තිනවා. ඉතින් ඒකෙන් අපිට අර බලාපොරොත්තු වෙන විදිහේ සාමාන්‍ය මට්ටමට වඩා ටිකක් up market driving experience එක එහෙම නැත්නම් driving pleasure එකක් නැත්නම් ride pleasure එකක් හම්බ වෙන විදිහට ඒ වාහනේ ඒ සමහර දේවල් අපිට include වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම අර ඉන්ටීරියර් ගැන කතා කරද්දී කිව්වා මෙතන මේ තියෙන මියුසික් බටන් එකක් වගේ එකක් එක්ක ඔෆ් කියලා ගහලා තියනවා කියලා. ඉතින් ඒකෙන් ඇත්තටම වෙන්නේ දැන් වාහනේ EV මෝඩ් එකේ තියෙනකොට එහෙම නැත්නම් බැටරි එකෙන් විතරක් යනකොට වාහනේ කිසිම ශබ්දයක් නැහැ. ඉතින් මේ වෙලාවෙත් අපි දැන් එකෝ මෝඩ් එක කියන්නේ කිසිම ශබ්දයක් ඔයාලට එහෙම ලොකුවට ඇහෙන්නේ නැහැ. ඉතින් අර ඔයාලට ඩිස්ටර්බ් වෙන එකක් ඇහෙන්නේ නැහැ. හැබැයි ඔයා දැන් මේ ඉන්නේ වාහනයක් ඇතුලේ සහ ඒක කියන එක ඔයාලට මේ මතක් කරලා දෙන්න ඕනේ හින්දා ඒකෙන් පුංචි හම් එකක් නිකන් අර ඉලෙක්ට්‍රික් හම් එකක් වගේ එකක් එනවා. ඉතින් ඒක ඔයාලට ඩිස්ටර්බන්ස් එකක් නම් ඒක ඔයාලට කැමති නැත්නම් ඔයාලට පුළුවන් ඒක ඔෆ් කරගන්න. ඉතින් ඊට අමතරව අපිට සම්පූර්ණයෙන් මේකේ බැටරි එක charge වෙලා තියෙන වෙලාවට මේකේ EV මෝඩ් එක දාලා සම්පූර්ණයෙන්ම ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක් විදිහට වාහනය ඉදිරියට අරන් යාමේ නැත්නම් හසුරුවා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මම වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරද්දී මම ගොඩක් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් ගැන කතා කරා. ඉතින් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් ගැන කතා කරනකොට මම කිව්වා සාපේක්ෂව ඕකේ කියන්න පුළුවන්. නමුත් ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට හම්බ වෙන්නේ නැහැ කියන එක ගැන. ඉතින් ඒකෙදි අපිට සාමාන්‍යයෙන් එදිනෙදා පාර තොටේ යනකොට අපිට නෝමල් විදිහට යන්න පුළුවන් වගේම සාමාන්‍යයෙන් මේ පොඩ්ඩ පහතර වෙලා තියෙන හින්දා අපේ මේ ඩ්‍රයිවිං පොසිෂන් එක නැත්නම් මේ සීට්ස් වල පොසිෂන් එක පවා පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ පල්ලෙහාට ඇවිල්ලා තියෙන එකෙන් අපිට ලොකු මේ අර ලෙග් රූම් එක කරන් දෙන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම සීට්ස් පල්ලෙහාට ආවම ඔබ්වියස්ලි අපිට හෙඩ් රූම් එක ටිකක් වැඩි වෙන විදිහට අරන් තියෙනවා. ඉතින් ඕනම ප්‍රමාණයේ පුද්ගලයෙක්ට මේකේ මේ තියෙන එක්ස්පීරියන්ස් එක වෙනස් වෙන්නේ නැති විදිහට ලබා ගන්න පුළුවන් වෙන විදිහට තමයි අන්න ඒ වගේ සිටුේෂන් එකක් නෑ බිල්ඩ් කරලා තියෙන්නේ මේ වාහනේ ඇතුළේ. මේ වගේම මම එන්ජින් පර්ෆෝමන්ස් ගැන කතා කරද්දිත් කිව්වා මෙන්න මේ වාහනේ දැන් මේක ෆ්‍රන්ට් එන්ජින් ඒ වගේම මේ වාහනේ ඒකෙන් නිපද වෙන බලය යන්නේ ෆ්‍රන්ට් වීල්ස් වලට. ඉතින් එතකොට මේක ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිවිං වෙහිකල් මෝඩ් එකක් විදිහට තමයි මේක පාවිච්චි වෙන්නේ. ඉතින් එතකොට එන්ජින් එකෙන් සහ එන්ජින් එකෙන් බිල්ඩ් වෙන ඒ එනර්ජි එක යවන්නේ ඉස්සරහා රෝදවලට. ඉතින් එතකොට ඒකෙන් එන්න ඕනේ ඒ විදිහට තියෙනවා. වගේම මේක අපේ CVT ගියර් සිස්ටම් එකක් තියෙන හින්දා අර ගියර්ස් වලින් යනකොට අපිට ගියර්ස් මාරු වෙනවා වගේ දෙයක් අපිට තේරෙන්නේ නැහැ. ඇත්තටම නිකන් එක නෝමල් ගියර් එකකේ යනවා වගේ තමයි දැන් තියෙන්නේ. මොකද එක ගියර් එකක් තමයි තියෙන්නේ. මේක අර බෙල්ට් එකකින් කන්වර්ට් කරන එක තමයි එකම වෙන දෙයක් විදිහට තියෙන. ඉතින් ඒක මේ වගේ වාහනවල අපිට ඇත්තටම බලා ගන්න බෑ. මොකද ඒක ටිකක් යුරෝපියන් ස්පෝර්ට් වගේ වාහනවල තමයි ටිකක් අර CVT ඒ වගේ ගියර්ස් වල තියෙන. ඒතර මේක සම්පූර්ණයෙන් බිඳුවේ ඉඳන් යන ස්පීඩ් එක නිකන් එකම ස්පීඩ් එකකින් බොහොම ලස්සනට අර දැන් ප්ලේන් එකක යනවා වගේ ෆීලින් එකක් තමයි අපිට ලබා දෙන්නේ. ඒ වගේම මෙයාට මම වින්ඩ් ස්ක්‍රීන් ගැන කතා කරේ මට ඇත්තටම කියන්න අමතකයි. තමයි මෙන්න මේ වගේ AP එකෙන් පවා අපිට මෙන්න මේ වගේ වින්ඩ් එකක් හම්බෙලා තියෙන හින්දා ඇත්තටම බ්ලයින්ඩ් ස්පොට් සෑහෙන ප්‍රමාණයකට අඩු කරගන්න පුළුවන්. ඉතින් අපේ මීටර්ස් එක මේ ඇඩ්ජස්ට් කරගත්තන් පස්සේ අපිට තවත් සාපේක්ෂව වැඩි කරගන්න පුළුවන් අපේ විසිබිලිටි එක. එහෙම නැත්නම් අපේ වාහනේ ඩ්‍රයිව් කරනකොට අපිට මැනුවල් කරගන්න බොහොම ලේසි වෙන විදිහට ඒ ටිකත් අපිට අරේන්ජ් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඉතින් අපි මේ පොඩ්ඩක් රැස්සකට හිටලා තියෙන හින්දා මම මේ වෙලාවේ ගොඩක් හයියෙන් එහෙම නැත්නම් අපි මේ පවර් මෝඩ් එක try කරන්න හදන්නේ නැහැ. හැබැයි අපිට ඕවර්ටේක් කරනකොට සාමාන්‍යයෙන් ගොඩක් ලොකු කරදරයකින් නැතුව ඕවර්ටේක් කරගන්න හැකියාව මේ වාහන හම්බෙලා තියෙනවා. මොකද මේකේ සාමාන්‍ය 1.8 ලීටර් එන්ජින් එකක් ගත්තම ඉතින් හයිබ්‍රිඩ් පවර් එක ගැන අමතක කරත් සාමාන්‍යයෙන් එන්ජින් එක හොඳ එන්ජින් එකක් හින්දා. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් ඔය වංගෝ මේ එලින් ගන්නකොට බොඩි රෝල් එක එහෙම සාමාන්‍ය මට්ටමකට අපිට තේරුණාට ඒක අපිට අර අන්කම්ෆර්ටබල් කියන ලෙවල් එකකට දාන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. මොකද ඒක ඔයා ගන්න විදිහ අනුව ඔයාලට බොහොම සරලව ලබා ගැනීම හැකියාවක් තියෙන හින්දා. ඉතින් වලවල් වලින් සහ බම්පර්ස් වලින් දානකොට ඉතින් තේරෙන්නේ නැහැ කියලා දෙයක් නැහැ. ඉතින් මම දැන් සාමාන්‍යයෙන්
පොඩි වලකින් දානකොට එහෙම අපිට පොඩ්ඩක් තේරෙනවා. ඉතින් මොකද අපිට අර හැමදේම බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මේ වාහනේ මේ තියෙන ෆීචර්ස් සහ මේකෙන් අපිට හම්බෙලා තියෙන මේ කන්විනියන්ස් එක බලාගත්තම සෑහෙන හොඳ මට්ටමක සෑහෙන අප්ඩේටඩ් මට්ටමක තියෙන විදිහේ වාහනයක්. ඉතින් අමතක කරන්න එපා මේක 2013 මැනුෆැක්චර් කරපු කාර් එකක්. ඒ වෙලත් මේ වාහනේ තාමත් අපිට මේ වගේ හොඳ රයිඩ් එක්ස්පීරියන්ස් එකක් මේ වගේ හොඳ රයිඩ් ප්ලෙෂර් එකක් ලබා දෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ රයිඩ් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා මේ Prius කියලා කිව්වම අපි හැමෝම අඳුරන නාමයක්. ඉතින් මේක ෆයිනෑන්ෂල් ඩිසිෂන් එකක් විදිහට ඔයාගේ කරගන්නවා නම් ඔයා මොන වගේ මට්ටමකද ඉන්න ඕනේ නැත්නම් මොකක්ද දෙන්න ඕනේ. ඉතින් අපි මේක ඇඩ්වයිස් එකක් නෙවෙයි. මේක Prius වෙන්නේ අපි විසින් ඕගොල්ලොන්ට දෙන නිකන් ප්‍රෝ ටිප් එකක් විදිහට තමයි අපි මේ සේවාව කරන්න try කරන්නේ. ඉතින් මේ වාහනේ ඇත්තටම අද මාකට් එකේදී මොන විදිහට තිබ්බත් සාමාන්‍ය වාහනේ කන්ඩිෂන් එක හොඳයි නම් සාමාන්‍ය වාහනේ මේන්ටේන් කරලා තියෙන විදිය හොඳයි නම් ඕගොල්ලන්ට ගත්තාට පාඩු වෙන්නේ නැහැ කියන විදිහේ වාහනයක් තමයි. මොකද මේ වාහනේ කල් පැවැත්මත් එක්ක අපේ තියෙන මේකවල බැටරිස් තියෙනවා. ඊට පස්සේ බැටරිස් වෙනස් කරන විදි දැන් අලුත් ටෙක්නොලොජිස් වලින් තියෙන මේකේ සමහරලාට බැටරි ෂෙල් මාරු කරනවා කියලා කියනවා. සම්පූර්ණ බැටරි එකම රිප්ලේස් කරනවා කියලා කියනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් වලින් හරියට ඒ වැඩේ වෙලා තියෙනවද කියන එක තියෙනවා නම් හරි හොඳ ස්ටෑන්ඩඩ් එක තියෙන වාහනයක් තියෙනවා නම් ඉතින් ඒකට අනිවාර්යයෙන්ම අත ගැහුවට පාඩු වෙන්නේ නැහැ. මොකද අපිට හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් හම්බ වෙනවා. අපිට හොඳ ඉඩ ප්‍රමාණයක් හම්බ වෙනවා. හොඳ කම්ෆර්ට් එකක් හම්බ වෙනවා. හොඳ රයිඩින් එක්ස්පීරියන්ස් එකක් හම්බ වෙනවා. ඉතින් මේකේ නරකයි කියලා කියන දෙයක් ඇත්තටම නැති තරමට තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම දෙපාරක් හිතන්න නැතුව අනිවාර්යෙන් go for it කියලා කියන්න පුළුවන් විදිහේ වාහන වලින් එකක් තමයි මෙන්න මේ Toyota Prius කියලා කියන්නේ. ඉතින් ඒ ගැනත් මතක් කරන ගමන් අනිවාර්යෙන් අපේ subscribe කරන්න. ඉතින් අපි හැම week එකකින්දම මේ වගේ වාහන සහ අපිට හීනක් වෙලා තියෙන වාහන පවා ඕගොල්ලෝ ගාවට අරන් එන්න අපි try කරනවා. ඉතින් ඒ වගේම තවත් වීඩියෝ එකකින් ලබන සතියෙන් ගිහිලා එනකන් අපි අදට ගිහිල්ලා එන්න මේ ඔබගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම 7 Ria 7